සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලා හැමෝම SL Pancha YouTube channel එකට. ඉතින් ඔයා අදත් එකතු වෙලා ඉන්නේ SL Pancha YouTube channel එකෙන් ගේන තවත් ඊමණි වීඩියෝ එකක් එක්ක යාළුවනේ. ඉතින් මම අද ඔයාලට ගෙනාව යාළුවනේ පොඩි වැඩ ටිකක් කරලා ඔයාලට දවසට ඩොලර් 8ක් 10ක් වගේ ප්‍රමාණයක් හොයාගන්න පුළුවන් සුපිරිම සයිට් එකක් යාළුවනේ. ඉතින් අපි වීඩියෝ එක ඇතුළට ගිහින් කතා කරමු. කොහොමද මේකේ වැඩ කරන්නේ? මේකේ විඩ්‍රෝ එක ගන්න කොහොමද? ඒ හැමදේම වීඩියෝ එක ඇතුළට ගිහින් කතා කරමු. ඉතින් මේකේ කිසිම තැනක් ස්කිප් කරලා බලන්න එපා යාළුවනේ වීඩියෝ එක. එහෙම වුණොත් එහෙම ඔයාලට කොහේ හරි තැනක් මග ඇරුණොත් ඔයාලට අනිවාර්යයෙන්ම මේක විඩ්‍රෝ එක ගන්න ගියම ගැටලුවක් ඔක්කේ. ඒකින්ද අනිවාර්යයෙන්ම වීඩියෝ එක කිසිම තැනක් ස්කිප් නොකර සම්පූර්ණ වීඩියෝත් එක්ක ඉවරන කල් අන්තිමට හිටියොත් ඔයාලට මම මේ කියන විදිහට මේ ඩොලර් 10 දවසක් ඇතුළත හොයාගන්නේ කොහොමද කියන එක ගැන සම්පූර්ණ අවබෝධයක් ගන්න පුළුවන්. ඒකින්ද වීඩියෝ කිසිම තැනක් ස්කිප් නොකර සම්පූර්ණ වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න කියලා මුලින්ම මතක් කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් යාළුවනේ මතක් කරන්න ඕනේ ඔයා තාමත් SL Pancha app එක්ක එකතු වෙලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා එහා පැත්තෙන් මතන bell icon එක on කරලා තියාගන්න. එතකොට මම දාන මේ වගේ අලුත්ම e-money videos ඒ වගේම අලුත්ම airdrop apps ගැන ඔයාලට notification මාර්ගයෙන් මම වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එක බලන්න යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න. යාළුවන්ට මේ තොරතුරු දැනගන්න අනිවාර්යයෙන් මේ වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතන අදහස් ඇතිවන ගැටලු හැමදේම මතක ඇතුව පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න කියන ගමන් අපි වීඩියෝ එක ඇතුළට ගිහින් කතා කරමු යාළුවනේ මේ සයිට් එක ගැන හැමදේම. හරි යාළුවනේ සුපුරුදු පරිදි ඔයා පහළ කමෙන්ට් කරන්න යන තැන කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එක විදිහට පින් කරලා මම මේ සයිට් එකේ link එක දාලා තියන්නම්. ඉතින් job boy කියන සයිට් එක ගැන තමයි මම අද ඔයාලට රිවිව් එක ගේන්නේ. ඉතින් අපි දැන් මුලින්ම මේකේ account එකක් හදාගන්න ඕනේ හැමදේටම කලින්. ඉතින් අපි බලමු දැන් ඔයාලට කොහොමද මේකේ account එකක් හදාගන්න කියලා. ඉතින් ඔයා link එක press කරලා ආවට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ interface එකකට එන්නේ. ඉතින් මේ sign up form එකට තමයි ඔයාලා මුලින්ම අරන් එන්නේ. ඉතින් ඔයාලට යාළුවනේ මේ මෙතන ඔයාගේ full name එක සඳහන් කරන්න පුළුවන්. ඔයාගේ සම්පූර්ණ නම මෙතන සඳහන් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාගේ birthday එක දෙන්න උපන් දිනය සඳහන් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාගේ gender එක, ඒ කියන්නේ ඔයා ගැහැණුද පිරිමිද කියන එක මෙන්න මෙතනින් male ද female ද කියන එක මේ විදිහට select කරලා මෙතන ඔයාලා වැඩ කරන email address එකක් දෙන්න යාළුවනේ. මේක email verification එකක් කරන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඒකින්ද වැඩ කරන email address එකක් දෙන්න ඕනේ. මෙතන හොඳ strong password එකක් දෙන්න. අකුරු ඉලක්කම් capital simple කවලම් විච්ච හොඳ strong password එකක් දෙන්න. ඒ password එක නැවතත් මෙතන මේ repeat password කියන සඳහන් කරලා මෙන්න මෙතන ඔයාලා country එක select කරන්න යාළුවනේ. ඉතින් මෙතන country එක select කරද්දී ඔයාලා මෙතන මෙන්න මෙහෙම මම මේ කිරණ විදිය බලා ගන්න හරියටම මෙතන ශ්‍රී ලංකා කියලා සඳහන් වෙන්නේ නැහැ යාළුවනේ. නමුත් ඒක කිසිම ගැටලුවක් නැහැ අපිට මේක විඩ්‍රෝ එක ගන්න. ඉතින් මම විඩ්‍රෝ එකට ගියාට පස්සේ ඒකට හේතුවත් එක්කම ඔයාලට කියන්නම්. එහෙම ප්‍රශ්නයක් නැහැ කියන්න. ඉතින් ඔයාලා මෙතන අනිවාර්යයෙන්ම United States කියන country එක මෙතනින් select කරගන්න යාළුවනේ. ඉතින් එහෙම select කරගෙන ඉවරලා ඔයාලා මෙන්න මෙතන මේ tick I agree කියලා එයාලගේ terms and conditions වලට agree කියන මේ tick එක දාලා ඉතින් මෙතන මේ යට තියෙන tick එකක් දාගෙන ඊට පස්සේ ඔයාලට මෙතන I am not a robot කියන ටික් මාක් එක දාගන්න තියෙනවා යාළුවනේ. මේ ටික් මාක් එක දාගෙන ඉවරලා මෙන්න මෙතන sign up කියන බටන් එක press කරාට පස්සේ ඔයාලගේ account එක සාර්ථකව create වෙනවා යාළුවනේ. ඉතින් හැබැයි ඔයා මේක account එක active කරගන්න ඔයාලගේ දීපු email එකට mail එකක් යනවා යාළුවා. ඉතින් මම පෙන්නන්නම් මට ආපු mail එක යාළුවනේ ඔයාලට. ඉතින් මෙන්න මේ වගේ mail එකක් එනවා යාළුවනේ මේ job boy කියන එකෙන් අපිට. ඉතින් මෙතන මේ your active link කියලා මෙන්න මෙතන තියෙන here your active link කියලා. ඉතින් මෙන්න මේ link එක ඔයාලා press කරන්න ඕනේ. ඉතින් press කරාට පස්සේ ඔයාලා මේකේ login page එකට අරන් යනවා. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ account එකට log වෙන්න කියලා යාළුවනේ. හරි ඉතින් site එකේ login form එක මේ විදිහට open වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන ඔයාලා දීපු email address එකයි password එකයි දීලා මෙතන මේ I am not a robot කියන tick mark එක දාගෙන මේ login කියන බටන් එක press කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා සාර්ථකව මේ account එක ඇතුළට log වෙනවා යාළුවනේ. ඉතින් මම දැන් මගේ account එකට log වෙන්නම් මේ විදිහට. හරිද යාළුවනේ. ඉතින් අපි සාර්ථකව account එක active කරගෙන දැන් account එකට log වෙලා ඉන්නේ. ඉතින් දැන් අපි බලමු යාළුවනේ මේකේ කොහොමද අපි earn කරන්න කියලා. ඉතින් යාළුවනේ මේකේ තියෙන්නේ ඔයාලට අර Pico වගේ site එකේ වගේ වැඩ කරන්න තමයි මේකේ තියෙන්නේ. ඉතින් ඔයාලට මුලින්ම මේ interface එකට ආවට පස්සේ පේනවා යාළුවනේ මෙන්න මෙයාලගේ මේ job මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙයාලගේ මේ පොඩි jobs තමයි තියෙන්නේ. ඉතින් කරන්න මේ Google search කරලා click කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා මෙතන මෙයාලා මේ ගෙවන මුදල සඳහන් කරලා තියෙන ඩොලර් 750යි ඩොලර් 750යි ඩොලර් 735යි මේ වගේ ලොකු මුදල් ප්‍රමාණයක් මෙයාලා ගෙවන යාළුවනේ මේ පොඩි වැඩක් කරාට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ලොකු ටාස්ක් ප්‍රමාණයක් ඔයාලට කරන්න මේකේ ලබා දීලා තියෙනවා. ඉතින් මෙතන all jobs විදිහට ගත්තට පස්සේ මෙතන ඒ වගේම Instagram follow කරන්න තියෙන යාළුවනේ. ඉතින් මේ දෙවෙනියට ඔයාලට පේනවා මෙන්න මෙතන මේක press කරමු මේ විදිහට.
හරි ඉතින් ඔයාලට පේනවා යාළුවනේ මෙතන මේ මෙතන Instagram එකේ නම් ජොබ් එකක් අවైలබල් වෙලා නැහැ. ඉතින් මෙතන මේ Twitter කියන එකට අපි ගිහින් බලමු. ඉතින් මේ Twitter එක follow කරනකොට $7.2 ප්‍රමාණයක් මෙයාලා ගෙවනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ඕනේ එකකින් මෙතනින් ඔයාලා කැමති ජොබ් එකක් සිලෙක්ට් කරගන්න වැඩ කරන්න. ඉතින් මම ඔයාලට කරලා පෙන්නන්නම් ඉස්සරහට වීඩියෝ එකේදී. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේක තියෙන්නේ. ඉතින් මම මේ all jobs කියන එකට ආපහු යන්නම් මේ විදිහට. ඉතින් මෙන්න මේකේ යාළුවනේ ගොඩක් ලේසියෙන් අපිට සල්ලි හොයන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ලබා දීලා තියෙන මේ ටික මේ ජොබ්ස් ටික කම්ප්ලීට් කරාට පස්සේ මෙයාලා තවත් මේ වගේ ජොබ්ස් ලබා දෙනවා. ඉතින් දිගටම ඔයාලට මේකේ අන්ලිමිටඩ් මේ විදිහට මේ ජොබ්ස් හම්බ වෙනවා. ඔයාලට තියෙන යාළුවනේ මේ ටික කම්ප්ලීට් කරන්න විතරයි. ඉතින් ඒකින්ද අනිවාර්යෙන් මේකේ වැඩ පටන් ගන්න. ඉතින් මම ඔයාලට මෙතන මේ Twitter follow කරන එක සම්බන්ධයෙන් මම මේක කරලා පෙන්නන්නම් ඔයාලට. ඉතින් මෙතන ඊට පස්සේ අපි ගිහින් අපි මේ ජොබ් එක සිලෙක්ට් කරගමු මේ විදිහට. ඉතින් මම මේක ක්ලික් කරන්න යාළුවනේ මෙහෙම. හරිද ඊට පස්සේ ඔයාලට පේනවා යාළුවනේ මෙන්න මේ විදිහට මේක ලෝඩ් වෙනවා මේ විදිහට. මේකේ සම්පූර්ණ විස්තරය මේ ජොබ් එක කරන විදිය අපි ඊට පස්සේ ප්‍රූෆ් දාන්න ඕනේ. ඉතින් හැමදේම සඳහන් කරලා තියෙනවා. ඉතින් මුලින්ම මේක උඩම සඳහන් කරලා තියෙනවා යාළුවනේ මේකට මෙයාලා ගෙවන ප්‍රමාණය. ඉතින් Twitter එක follow කරනකොට $7.2 ප්‍රමාණයක් මෙයාලා ගෙවනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ ජොබ් එක අපිට කම්ප්ලීට් කරන්න විනාඩි 3ක කාලයක් මෙයාලා ලබා දීලා තියෙනවා. ඉතින් මෙතන මෙයාලා සඳහන් කරලා තියෙනවා මේක මේ ඔපර් එක 5000කට දීලා තියෙනවා. ඒකෙන් 3226 දෙනෙක් මේක කම්ප්ලීට් කරලා තියෙනවා කියලා. ඉතින් ඊට පස්සේ මේකේ මේ කම්ප්ලීට් කරන්න කොහොමද කියලා මෙතනින් අපිට ඕන නම් මේක ක්ලික් කරලා බලා ගන්න පුළුවන්. ඒ පහලත් මේක සඳහන් කරලා තියෙනවා. ඉතින් මේක කරන්න තියෙන්නේ follow මේ Twitter එක follow කරන්න කියලා තියෙන්නේ retweet last tweet කියන එක තමයි මෙයාලා සඳහන් කරලා තියෙන්නේ. එච්චරයි අපිට කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන මෙයාලා සඳහන් කරලා තියෙනවා මේ your Twitter account එක and send screenshot කියලා. ඉතින් screenshot එකක් දාන්න කියලා තමයි මෙයාලා සඳහන් කරලා තියෙන්නේ. අපි මේක කරලි ඉවරලා. ඉතින් අපි යාළුවනේ දැන් මේක කොහොමද කරන්න කියලා බලමු යාළුවනේ. හරි යාළුවනේ ඒකට ඔයාලට මෙන්න මෙතන මෙයාලගේ Twitter එකේ link එක ලබා දීලා තියෙනවා. ඉතින් අපි මේක copy කරගමු. මෙන්න මේ විදිහට මේක copy කරගන්න ඕනේ යාළුවනේ. ඉතින් මේක මේ විදිහට copy කරගෙන ඉවරලා අපි මෙතන අලුත් ටැබ් එකක් ඕපන් කරගෙන යාළුවනේ අපි යන් අපේ Twitter account එකට. හරි තියාළුවනේ ඊට පස්සේ මෙන්න මේ විදිහට load වෙනවා යාළුවනේ. load වුණාට පස්සේ අපි මෙතන මේ follow කියන එක මේ විදිහට press කරමු යාළුවනේ. ඉතින් මේක press කරලා ඉවරලා මෙයාලා සඳහන් කරලා තියෙනවා මේකේ අපිට screenshot එකක් ගන්න කියලා. ඉතින් ඒ වගේම මේ අන්තිම post එක අපි මේ විදිහට retweet කරන්න ඕනේ කියලා තියෙනවා. ඉතින් මම ඒකත් ඒ විදිහට press කරලා ඉතින් මම මේක screenshot එකක් ගන්න යාළුවනේ මෙන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ අපි දැන් ආපහු යන් අපේ site එකට. ඉතින් අපි මෙයාලා කියලා තියෙන task එක දැන් කරා. ඉතින් අපි site එකට යන් යාළුවනේ ආපහු. හරි තියාළුවනේ ඊට පස්සේ අපි මෙතෙන් ඇවිල්ලා අපේ දැන් අරගත්ත screenshot එක මෙයාට submit කරන්න ඕනේ. ඉතින් මෙතන මේ තියෙන choose file කියලා option එක. ඉතින් මේක press කරගෙන අපේ file එක select කරගන්න ඕනේ යාළුවනේ. ඉතින් මේ විදිහට ඔයාලගේ image ටික පෙන්නයි යාළුවනේ. ඉතින් මම මෙතන select ගත්ත ඒක select කරනවා යාළුවනේ. select කරලා මෙන්න මේ විදිහට මේකට අප්ලෝඩ් කරන්න ඕනේ යාළුවනේ. හරි ඊට පස්සේ මෙතන ඔයාලට submit proof කියන බටන් එක මෙන්න මේ විදිහට press කරගන්න යාළුවනේ. ඉතින් ඊට පස්සේ මේක සාර්ථකව මෙයාලගේ proof එක submit වෙනවා. ඉතින් you have complete your job කියලා මෙතන message එකක් ඊට පස්සේ ඔයාලට එනවා යාළුවනේ. ඉතින් ඊට පස්සේ අපිට තියෙන්නේ මේක සුළු ටික වෙලාවක් ඇතුළත අපේ account එකට මේක add වෙනවා. ඉතින් අපි ආපහු යන් dashboard එකට යාළුවනේ. ඔන්න ඔය විදිහට ඔයාලට පුළුවන් මේක මෙයාලා මේ කියලා තියෙන task කරන්න. ඉතින් මම එකක් ඔයාලට කරලා පෙන්නුවා යාළුවනේ. ඉතින් වීඩියෝ එක පොඩ්ඩක් දික් වුණත් මම මේක පැහැදිලිව ඔයාලට කරලා පෙන්නුවේ. ඉතින් මේක කරන්න ගොඩක් ලේසි. ඉතින් මේ පොඩි වැඩේ කරාට මෙයාලා $7.2 මුදලක් අපිට ගෙවනවා. ඉතින් අපි ටික වෙලාවකින් බලමු අපේ account එකට මේ මුදල add වෙලා තියෙනවද කියලා. ඉතින් මම ආපහු යන්නම් dashboard එකට දැන්. හරි තියාළුවනේ ඔයාලට ඔය මම සඳහන් කරපු විදිහට මෙන්න මෙතන මේ තියෙන ටාස්ක් ටික ඔක්කොම කරොත් එහෙම ඔයාලට ලොකු මුදලක් හොයාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේකේ ඔයාලට මෙතන මේ sign up වෙනවා $0.1ක ප්‍රමාණයක් TikTok download වලට. ඉතින් පොඩි මෙතන තියෙන watch add and earn කියලා මෙතන $0.1ක ප්‍රමාණයක්. ඉතින් ගොඩාක් පොඩි දේවල් කරන්න තියෙන යාළුවනේ ඔයාලට මේ ටික කරලි වල මේ ලබා දෙන මුදල් ප්‍රමාණය එකතු කරගෙන මේකේ withdraw එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම යාළුවනේ මෙයාලා මේකේ අපිට තව ඔප්ෂන් එකක් දීලා තියෙනවා මේ වැඩ ටිකට අමතරව. මෙන්න මේ ඉදිතුන උඩ ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට මෙතන user menu කියලා ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක ප්‍රෙස් කරන්න. ප්‍රෙස් කරාට පස්සේ මෙතන යටම ඔයාලට පේනවා යාළුවනේ my referrals කියලා ඔප්ෂන් එකක්. ඉතින් මේක ප්‍රෙස් කරන්න මේ විදිහට. ඉතින් ඊට පස්සේ මේක මෙහෙම load වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලගේ affiliate program එකක් තියෙනවා. ඉතින් මේකේ ඔයාලට මෙන්න මෙතන ඔයාලගේ යාළුවනේ
රෙෆරල් ලින්ක් එක ලබා දීලා තියෙනවා. ඉතින් මේ ලින්ක් එක වාගේ යාළුවෝ අතර ෂෙයා කරලා යාළුවෝ මේකට ගෙනාවොත් එහෙම 100%ක රෙෆරල් කමිෂන් එකක් ඔයාලගේ යාළුවන්ගේ earning එකෙන් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකෙන්ද ඔයාලගේ යාළුවන්ට මේ විදිහට මුදල් උපයා ගන්න විදිහට ගැන සඳහන් කරලා ඉතින් ඔයාලට පුළුවන් මගේ වීඩියෝ එකේ ලින්ක් එක හරි එයාලට දාලා ඉතින් මේ වීඩියෝ එක ඔයාලගේ සෝෂල් මීඩියා වල ෂෙයා කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට ඒ යාළුවෝ ඔයාලගේ රෙෆරල් ලින්ක් එක හරහා ඇවිල්ලා මේකට ජොයින් වුණොත් එහෙම එයාලගේ earning එකෙන් 100%ක රෙෆරල් කමිෂන් එකකුත් ඔයාලට earn කරගෙන හැකියාව තියෙනවා. ඉතින් ඒකින්ද ඔයාලා පුළුවන් තරම් මේක යාළුවාලා මේකට ජොයින් කරන්න කියලා මතක් කරගන්න යාළුවනේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේකේ යාළුවනේ මුදල් හොපයන්න තියෙන. ඉතින් ගොඩක් ලේසියෙන් මේක සල්ලි හොයන්න පුළුවන්. අනිවාර්යෙන්ම ඔය ටාස්ක් එක වඩ කරොත් එහෙම ඩොලර් 10ක් 8ක් 10ක් අතර ප්‍රමාණයක් අනිවාර්යෙන් දවසට හොයන්න පුළුවන්. ඉතින් ඒකින්ද මේකේ අනිවාර්යෙන් වැඩ කරන්න පටන් ගන්න කියලා මතක් කරනවා යාළුවනේ. ඉතින් අපි දැන් බලමු මෙහෙම හොයන මුදල් කොහොමද අපි විත්ඩ්‍රෝ කරගන්නේ. අපිට මොනවද විත්ඩ්‍රෝ ඔප්ෂන් දීලා තියෙන්නේ මිනිමම් විත්ඩ්‍රෝ එක කීයද කියලා. ඉතින් ඒක බලන්න යාළුවනේ ඔයාලා මේ ඉරි තුනට ප්‍රෙස් කරන්න මේ විදිහට ප්‍රෙස් කරලා ඔයාලට පුළුවන් යාළුවනේ මෙන්න මෙතන ඔයාගේ නම වැටලා තියෙන යාළුවනේ. ඉතින් මේක ප්‍රෙස් කරගන්න මේ විදිහට ප්‍රෙස් කරගෙන මෙතන විත්ඩ්‍රෝ කියලා ඔප්ෂන් එකක් තියෙනවා යාළුවනේ. මේක ප්‍රෙස් කරගන්න මෙහෙම. ඉතින් ඊට පස්සේ ඔයාලට මේකේ විත්ඩ්‍රෝ ඔප්ෂන් එක මෙන්න මේ විදිහට ලබා දෙයි. ඉතින් ඔයාලට පුළුවන් යාළුවනේ මෙන්න මෙතන මේකේ මිනිමම් amount එකක් නැහැ යාළුවනේ. ඉතින් ඔයාලට මෙතන ලබා දෙන ඩොලර් එකකින් තමයි ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා ඩොලර් එකක් අනිවාර්යෙන්ම ඔයාලට මේකේ ටාස්ක් එකක් තුනක් කරපු ගමන් ඩොලර් එක ප්‍රමාණය හොයා ගන්න පුළුවන්. ඉතින් හොයාගෙන ඉවරලා මෙතන ඩොලර් එක සම්පූර්ණ වුණාට පස්සේ ඔයාලට මේකේ යාළුවනේ ලබා දෙන්නේ ඔයාලට LTC එහෙම නැත්නම් ලයිට් කොයින් විදිහට තමයි ඔයාලට මේකේ ලයිට් කොයින් ඇඩ්‍රස් එකක් තමයි මෙතෙන්ට ඔයාලා ලබා දෙන්න ඕනේ. ඉතින් ලයිට් කොයින් ඇඩ්‍රස් එක ලබා දීලා ඉවරලා මෙන්න මෙතන විත්ඩ්‍රෝ කියන බටන් එක ප්‍රෙස් කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේකට Faucet Pay, Trust Wallet ඒ වගේම ඕනෙම ලයිට් කොයින් wallet address එක මෙන්න මෙතන සඳහන් කරලා ඉවරලා මේ විත්ඩ්‍රෝ කියන බටන් එක ප්‍රෙස් කරගන්න යාළුවනේ. ඉතින් එතකොට මෙයාලා සඳහන් කරලා තියෙනවා 110ක processing fee එකක් මෙයාලා කපා ගන්නවා කියලා. ඉතින් ඒ ප්‍රමාණය කපාගෙන ඉවරලා ඔයාලට පුළුවන් මේකේ විත්ඩ්‍රෝ එක ඔයාලගේ account එකට ගන්න. ඉතින් ගොඩක් ලේසියෙන් සල්ලි හොයලා විත්ඩ්‍රෝ එක ගන්න පුළුවන් යාළුවනේ ඔයාලට අනිවාර්යයෙන්ම. ඉතින් මේකේ දවසක් කරලා අනිවාර්යෙන් විත්ඩ්‍රෝ එක ගන්න පුළුවන්. ඉතින් මම මේකේ විත්ඩ්‍රෝ වීඩියෝ එකක් හරි එහෙම නැත්නම් මේක මගේ WhatsApp group එකේ මේකේ වීඩියෝ විත්ඩ්‍රෝ proof එකක් හරි මම ඔයාලට අනිවාර්යයෙන්ම දාන්න. ඉතින් වීඩියෝ එකක් ඕන නම් ඔයාලා පහල කමෙන්ට් කරන කමෙන්ට් සෙක්ෂන් එකේ මම වීඩියෝ එකක් විදිහටත් ඒක ගේන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් යාළුවනේ මේකේ ගොඩක් ලේසියෙන් සල්ලි හොයන්න. සල්ලි හොයලා ඔයාගේ wallet එකටම දවසක් කරලා අනිවාර්යෙන් විත්ඩ්‍රෝ එක ගන්න පුළුවන්. ඉතින් ඒකින්ද අනිවාර්යෙන් මේක වැඩ කරන්න පටන් ගන්න කියලා මතක් කරනවා. ඉතින් ගොඩක් විශ්වාසවන්තව වැඩ කරන්න පුළුවන්. මොකද මේකේ domain එකක් තියෙන .com කියලා. ඉතින් අපිට විශ්වාසවන්තව වැඩ කරන්න පුළුවන්. මේකේ හොඳටම මේ මොහොත වෙනකලුත් මේ මුදල් ගෙවීම කටයුතු කරනවා. ඉතින් ඒකයි මම මේ වීඩියෝ එකක් ගෙනාවේ. හරි තියාලුනේ මම හිතනවා මේ සයිට් එක ගැන සම්පූර්ණයෙන්ම ඔයාලට පැහැදිලි රිවිව් එකක් මම කරා කියලා. ඉතින් වීඩියෝ එක මේ විදිහට ඉවර කරන්න යාළුවනේ. ඉතින් ඔයා තාමත් SL Pancha අපිත් එක්ක එකතු වෙලා නැත්නම් ඉතින් මේ වගේ අලුත්ම වීඩියෝ බලන්න ඔයා කැමති නම් අනිවාර්යෙන් පහත තියෙන රතු පාට subscribe button එක press කරන්න. එහා පැත්තේ මතන bell icon එකත් all කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු තැනින් මුලින්ම notification එක මාර්ගයෙන් ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් යාළුවනේ වීඩියෝ එකට like එකක් දාන්න. යාළුවන්ට මේ තොරතුරු දැනගන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම share කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතන අදහස් නැතුවන ගැටලු හැමදේම මතකද පහල comment section එකේ comment කරන්න කියලා මතක් කිරීමත් එක්ක අදට ගිහින් එන්න යාළුවනේ. ඉක්මනටම අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.